අද කොල්ලෝ සේරම උඹ ළඟට ඇවිත් අනනව රත්තරනේ. ඒත් උඹ නෑ අපි ළඟ අද. අපිට උඹව අමතක වෙන්නේ නෑ ජීවිතේට රත්තරනේ. උඹ මෙහෙම ඉන්න ඕන එකෙක් නෙවෙයි. උඹ අපිට නොකියම යන්න ගියා රත්තරනේ. ඉන්න තැනක පරිස්සමෙන් ඉඳපන්. මේ කියන්න යන්නේ තවත් එක් සංවේදී කතාවක්. කුඩාවැල්ල මාවැල්ල මාර්ගයේ සිදු වූ යතුරුපැදි අනතුරකින් සිසුවෙක් ජීවිතක්ෂයට පත්ව තිබුණා. මෙලෙස මරණයට පත්ව ඇත්තේ මුතුමාලගේ ආදිත්‍ය නමැති නාකුළුගමුව මහා විදුහලේ 13 වසරේ ඉගෙනුම ලබන සිසුවෙක්. මේ වන විට ඔහු 18 හැවිරිදි වියේ පසු වුණා. ඔහු තව මසකින් පමණ විදෙස් අධ්‍යාපනය ලැබීමට එක්සත් රාජධානිය බලා යෑමට සූදානම්ව සිටි අයෙක් බවයි දැනගන්නට ලැබුණේ. මාපියන් සහ සොයුරන් දෙදෙනා අසල නිවසක උත්සවයකට ගොස් සිටියදී මෙම සිසුවා ඔහුට අයත් යතුරුපැදියේ නැගී කුඩාවැල්ලේ සිට මාවැල්ල දෙසට ගොස් ඇති අතර යතුරුපැදියේ වේගය පාලනය කරගත නොහැකිව සිසුවා මාර්ගය මැද වැටී ඇති බවයි පොලිසිය පවසන්නේ. කෙසේ වෙතත් ඔහුගේ හිසට බරපතල තුවාල සිදුවීමෙන් මෙම මරණය සිදුව තිබුණා.